ආයුබෝවන් යාළුවනේ, අද අපේ චැනල් එකෙන් ඔයාලට ගෙනාවේ සුවිශේෂී අවස්ථාවක් ළඟ එන උත්සව සමය වෙනුවෙන් අපි තීරණය කරා ඔයාලට ඔයාලගේ විකුණුම් ප්‍රචාරණය කරගන්න අවස්ථාවක් අපේ චැනල් එකෙන් දෙන්න. කොහොමත් අපේ චැනල් එකේ නම Unlock Your Success. අපි ඔයාලට ඕනම දෙයක් දෙනවා ඔයාලගේ අනාගතේ සාර්ථක කරගන්න. ඉතින් අපි හිතුවා ඔයාලගේ නිවසේ කරන පොඩි පොඩි ව්‍යාපාර තියෙනවනේ, ඒවට ප්‍රචාරණයක් දෙන්න අවස්ථාවක් අපි ලබා දෙන්න ඕනි කියලා. ඒ කියන්නේ ඔයා ගෙදරදි කරන පුංචි පුංචි බිස්නස් එක, සාමාන්‍යයෙන් අපි හිතමු තුන පහ, කේක් වර්ග, රස කැවිලි, මේ අවුරුදු කාලේ රස කැවිලි වලට ගොඩාක් ඉල්ලුමක් තියෙනවනේ. අච්චාරු වර්ග, ඊට පස්සේ මෝජු වර්ග, ඒ චිලි පේස්ට් වර්ග, සීනි සම්බෝල, ඔය වගේ හැමදේමත් ඇඳුම් එක පවුලට එක විදිහට අඳින ට්‍රෙන්ඩ් එක, ඒක ප්‍රචාරය කරගන්න. ඔයා කරන ඕනම බිස්නස් එකක් අපේ නාලිකාව හරහා ඔයාට පුළුවන් ප්‍රචාරය කරගන්න පුංචි මුදලකට සහනදායී ගාස්තුවකට. අපි හිතන්නේ මේ අවස්ථාව ඔයාලට දෙන්නම ඕනි. මොකද අපේ මේ මගේ යාළුවෝ සියලු දෙනාම වගේ බිස්නස් කරන අය මං දන්නවා පුංචි හෝ දෙයක් කරනවා ගෙදර වෙනුවෙන්. ඉතින් ඔයාලට මේ අවස්ථාව ලබා දෙන්න අපි තීරණය කරලා තියෙනවා. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ ඔයා කරන මොනාම හරි බිස්නස් එකක් තියෙනවා නම් ඒ බිස්නස් එක අපේ හරහා ප්‍රචාරය කරගන්න කැමති නම් පොඩි මුදලකට විශාල පිරිසකට ප්‍රචාරයක් ලබා දෙන්න කැමති නම් ඔයාලට පුළුවන් ඉතින් අපිත් එක්ක එකතු වෙන්න. මොකද අපි මේ කරන දේ මං හිතනවා ලොකු දෙයක් වෙයි ඔයාලට ඔයාලගේ අනාගතය සාර්ථක කරගන්න. මේ වෙලාවේ ඔයාලට අමාරුයි ලොකු ගාණක් දීලා ටීවී චැනල් වල අපිට ප්‍රමෝට් කරන්න අවස්ථාවක් නැහැ. හැබැයි මගේ චැනල් එකේ මං ඔයාලට දෙන අවස්ථාව මං හිතනවා ඔයාලා අනිවාර්යෙන් ගනී මේක අවස්ථාවක් කරගනීවි. ඔයාට මේ ළඟ එන උත්සවය සමය වෙනුවෙන් ඔයාලගේ විකුණුම් ප්‍රවර්ධනය කරගන්න පුළුවන් වෙයි කියලා. ඔයාලට දෙන මේ චාන්ස් එක සීමිතයි. අපිට ගොඩ දෙනෙකුට අවස්ථාව දෙන්න බැරි වේවි. නැත්නම් මේක අර විකුණුම් චැනල් එකක්ම වෙනවනේ. මේක අපි ඔයාලට දීපු සුවිශේෂී අවස්ථාවක්. ඒ නිසා මුලින්ම ඇප්ලයි කරන අයට, මුලින්ම කතා කරන අයට අවස්ථාව දෙන්න තියෙන ප්‍රමාණය වැඩි. එහෙනම් ඔයා මේ වීඩියෝ එක දැක්ක සැනින්ම ඔයාගේ ව්‍යාපාරය පුංචි හරි දෙයක් අපෙන් විකුණුම් සේල් එකක් ගන්න පුළුවන් කියලා ඔයාට හිතෙනවා නම් ඉක්මනින් ඔයාගේ විස්තර පල්ලෙහා තියෙන WhatsApp number එකට WhatsApp කරන්න. අපි ඔයාට පුළුවන් උපරිම සහයෝගය දෙනවා මේ උත්සව සමයේ ඔයාගේ තැන හදා ගන්න. ඒක නිසා ඉක්මන් කරන්න, පරක්කු වෙන්න එපා. පුළුවන් තරම් ඉක්මනට ඔයාගේ විස්තර ටික අපිට WhatsApp කරන්න. අපි ඔයාගේ දැන්වීම ප්‍රචාරණය කරලා ඔයාලට ඉක්මනින්ම අවස්ථාවක් ලබා දෙනවා. අපි ගොඩක් දුරට පුළුවන් නම් එක විදියකින්, ඒ කියන්නේ අපි කියමුකෝ කේක් වලින් කියලා. කේක් වලින් නම් 3 දෙනෙක් විතර දැම්මොත් ඇති. මොකද නැත්නම් ඒක හරි කරදරයි අපි බලන අයටත්. මේක ඉක්මනින් අපි දෙන අවස්ථාවක්. මේක නැති කරගන්න එපා, මග අරව ගන්න එපා. මුලින්ම එන අයට විතරයි මේ චාන්ස් එක හම්බ වෙන්නේ. හැබැයි මේ මාසේ විතරක් නිසා ඉක්මන් කරන්න. මේ මෙහෙම හිතන්න, ඔයාලට අපි දෙන ලොකුම චාන්ස් එකක්. අපි කරන්නේ ලක්ෂ්මී මෑණියන්ගේ ආශිර්වාදය ප්‍රචාරය කරන එක, ඒ වගේ වීඩියෝ පළ කරන එක. හැබැයි මම හිතනවා මේ වෙලාවේ මම ඔයාලට අවස්ථාවක් දෙන්නම ඕනි. මොකද ඔයාලා නිසා තමයි මම මේ තැන ඉන්නේ. ඉක්මනටම ඔයාලා දන්නවා මාස දෙකක් ඇතුළත සබ්ස්ක්‍රයිබ්ලා 2000 පහු කරලා තියෙන්නේ අපේ චැනල් එක. ඔයාලගේ උදව්වෙන්. ඉතින් මට පුළුවන් දේ මං ඔයාලටත් උදව් කරන්න ඕනි. පුංචි මුදලකට අපේ චැනල් එකේ ඔයාලගේ වීඩියෝස් පළ කරන්න අපිට අවස්ථාවක් දෙන්න පුළුවන් වෙලා තියෙනවා. කමියුනිටි ටැබ් එක, ෂෝට්ස් වීඩියෝ, දිගු වීඩියෝ මේ තුනම හරහා ඔයාලා කැමති විදිහකට ඔයාලට ඉල්ලුම් කරන්න පුළුවන්. ඔයාගේ වීඩියෝ එක කොහොමද පළ කරගන්න ඕනි කියලා ඔයාම තීරණය කරලා මට පණිවිඩය දෙන්න. WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. ඒ වගේම ඔයාලට ක්ලාස් වලට වුණත් මං අවස්ථාව දෙනවා මේ දවස් ටිකේ කරගන්න. හැමදාම නෑ, මේ මාසේ විතරයි. ආයෙ කිව්වා අපේ චැනල් එක Unlock Your Success. ඔයාගේ සක්සස් එක අන්ලොක් කරගන්න මට කරන්න පුළුවන් උපරිම සහයෝගය මං දෙනවා. අනිවාර්යෙන් ඔයාලගේ විස්තර ටික මට එවන්න. ඔයාලගේ යාළුවෙක් ඉන්නවා නම් ඒත් ෂෙයා කරන්න කමක් නැහැ. මේක අපි මෙහෙම හිතන්න ඕනි. දෙවියෝ ඔයාට දුන්න චාන්ස් එකක් එක්ක ඔයාගේ බිස්නස් එක දියුණු කරගන්න, නැත්නම් ඔයාගේ යාළුවගේ බිස්නස් එකක් දියුණු කරගන්න. මේ අවස්ථාව මිස් කරගන්න එපා. හැමදාම අපිට මේ දේවල් හම්බ වෙන්නේ නෑ. ඉක්මන් කරන්න.. ඔයාට මේ දෙන අවස්ථාව නැති කරගන්න එපා. සාමාන්‍යයෙන් අපිට ටීවී එකේ රේඩියෝ එකේ චැනල් එකක් දාන්න අපිට ලොකු දහස් ගාණක් යනවා. සාමාන්‍යයෙන් අපිට ඒකෙන් එන එකකුත් නැහැ සමහර විට. හැබැයි YouTube එක ඔයා එහෙම කරොත් ඉතින් ඔයාට අනිවාර්යෙන් චාන්ස් එකක් හම්බ වෙනවා. මේ හැබැයි මෙන්න මෙහෙම දෙයක් මතක තියාගන්න, මම මගේ චැනල් එකේ මට දීපු විශ්වාසය මං රකින්න ඕනි. ඔයා එවන විස්තර හරියට එවන්න. මොකද මේ දේ අපි බොරුවක් කරන්න බැහැ. ඔයා ඔයාගේ උත්සාහයෙන් කරන ව්‍යාපාරයක සාර්ථක ප්‍රොඩක්ට් එකක් විතරයි අපේ අලෙවි කරන්න පුළුවන්. එහෙම නැත්නම් එවන්න එපා. මොකද මං කැමති නැහැ මගේ චැනල් එකේ ඉන්න අයට බොරු දේවල් විකුණන්න. ඔයා ඔයාගේ අතින් හදන කේක් එකක්. ඔයා දන්නවා ඔයාට බිස්නස් එකක් තියෙනවා කියලා. ඔයා යන්නේ අලුත් මාකට් එකක් අල්ලන්න නම් අනිවාර්යෙන් මං ගාවට එන්න. මං ඔයාලට උදව් කරනවා. බොරු දේවල් ප්‍රචාරය කරන්න එපා. ඔයාලා ඒකේ වගකීම අනිවාර්යෙන් ගන්න ඕනේ. ඒ වුණාට මටත් වගකීමක් තියෙනවා. ඒ වගේ අයට චාන්ස් එකක් නොදී ඉන්න. ඔයාලා හරියට මේ දේ කරන්න මං මේ දෙන අවස්ථාව ඔයාලා ප්‍රයෝජනය හරියට ගනී කියලා මං විශ්වාස කරනවා. හොඳම අය කීප දෙනෙක් අපි තෝර අරගෙන එයාලට විතරයි මේ චාන්ස් එක දෙන්නේ. ඔයාලගේ ප්‍රචාරය කරගන්න. ආයි කියන්නේ හොඳ දේවල් දෙන්න, හොඳ දේවල් ලැබෙයි. අනිවාර්යෙන් අපිත් එක්ක දිගටම එකතු වෙන්න මේ චාන්ස් එක අරගන්න. ඔයාලගේ බිස්නස් සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වේවා, සාර්ථක කරගන්න හැකි වේවා. ලක්ෂ්මී මෑණියන් හැම මොහොතේම අපිට ආශිර්වාද කරනවා හොඳ දේවල් බෙදා හරින්න. ඕම් නමෝ ලක්ෂ්මී නමෝ නමහ. ඕම් මහා ලක්ෂ්මී නමෝ නමහ..